කීර්ති ශ්‍රී මංගල ධම්මරත්න අභිධාන නායක අපේ හාමුදුරන් වහන්ස ඔබ වහන්සේට ගෞරවයෙන් අප ආරාධනා කර සිටිනවා පිළිගැන්ම ඉටුකොට මේ කටයුතු සමාරම්භය ලබන්න. අප සාදු නාද දී උන්වහන්සේට ආරාධනා කරමු. සාදු සාදු සාදු. මේ දහස් සංඛ්‍යාත සත්පුරුෂ මිනිස්සුන්ගේ අවසාන සත්පුරුෂයා දක්වා හැම දෙනාම සාධුකාරයක් පවත්වන්න. නැවත වතාවක් සාධුකාරයක් පවත්වන්න. රටක් දැයක් පූර්වක්‍ෘත පුණ්‍ය ඉර්ධියකට ලැබිච්ච අසහාය වූ දේශන ප්‍රාතිහාර්යයෙන් තථාගතයන් වහන්සේගේ සද්ධර්මය අතබුලක් කරලා නූතන ඒ රටක් ජාතියක් තථාගතයන් වහන්සේගේ ධර්මයෙන් සුවපත් කරන ලාංකීය බොදුනු හදවත්වල කුළුණු තරුණ හදවත් තුළට තථාගතයන් වහන්සේගේ ධර්මයේ සන්නිවේදනය කරපු අපේ යුගයේ තරුණ යතිවරයාණන් වහන්සේ, ඔබගෙත් අපගෙත් කල්‍යාණ මිත්‍රයන් වහන්සේ, අපේ කත්නෝරුවේ සිරිධම්ම හාමුදුරුවන් වහන්සේගේ පළවෙනි සෙන්කඩගල සම්ප්‍රාප්තියයි අද මේ අවස්ථාවේදී සෙන්කඩගල පුරවරයේ නෙල්ලිගොඩ ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථානයේ මේ සුන්දර ශිඛරය මුදුනේ මේ අවස්ථාවේ සනිටුහන් වෙනු ලබන්නේ. මේ පින්කම සංවිධානය කරේ මහනුවර අපේ තරුණ කැල, ඒ තරුණ කැල වෙනුවෙනුත් මේ වැඩම කොට වදාළ පූජනීය කල්‍යාණ මිත්‍රයාණන් වහන්සේලා වෙනුවෙනුත් ඔබ වහන්සේ ඉතාම ගෞරවයෙන් නමස්කාර පූර්වකව පිළිගන්නවා. දායක කාරකාදී ඔබ සත්පුරුෂ සියලු දෙනා අප කෙරෙහි අනුකම්පාවෙන් මේ අවස්ථාවට වැඩම කොට වදාළ අපේ සත්පුරුෂ දේශකයාණන් වහන්සේ, ඔබගේ අපගේ කල්‍යාණ මිත්‍රයන් වහන්සේ හයියෙන් සාධුකාරයක් පවත්වලා පිළිගන්න. අද අපිට හරි අසිරිමත් දවසක්. මාසෙකින් විතර නෙල්ලිගලට බොහෝ පිරිසක් ආවා. දෙසැම්බර් නොවැම්බර් පොහොයට වැස්ස නිසා සෙනඟ නෑ. දෙසැම්බරුත් එහෙමයි. ඒ නිසා මාස එකහමාරකින් විතර දහස් සංඛ්‍යාත පිරිසකකින් මේ පුදබිම පිරී ඉතිරී ගියා. ඒ නිසා මේ සත්පුරුෂ මිනිස්සු ඊයේ ඉඳන් ආපු මිනිස්සු ඉන්නවා. ඊයේ සවස ආපු මිනිස්සු ඉන්නවා. අද උදෑසන ඉඳන් ආපු මිනිස්සු ඉන්නවා. සත්පුරුෂ මිනිසුනේ සුන්සිස පහදවාගෙන මේ සද්ධර්ම දේශනාව ශ්‍රවණය කරත්වා හැම දෙනාටම තෙරුවන් සරණයි. ශක්‍යතාවය කියන කාරණාව බොහෝ මිනිස්සුන්ට යතිවරයන් වහන්සේලාට පිහිටනවාද? නිදසුනක් ඕන්නම් ඒ නෙල්ලිගල නායක හාමුදුරුවෝ. රටක් එකලු කරන්න, දැයක් එකලු කරන්න ශක්‍යතාවයේ තියෙන මහා යතිවරයන් වහන්සේ නමක්. උන්වහන්සේට පුළුවන් පැය 48න් තැනක් ඉදිකරවා නිමවා දම් දෙසන්නට තැනක් හදන්න. උන්වහන්සේට පුළුවන් ලක් ධරණී තලයේ මිනිස් දාමය එක තැනකට ගේන්න එක වචනයකින්. උන්වහන්සේට පුළුවන් සැදැහැ සිත් ඇති මිනිස්සු බැති සිත් ඇති මිනිස්සු වගට පත් කරමින් මේ උත්තරීතර වූ තැන්වලට මිනිසුන් කැඳවාගෙන පින් සිත් ඇති මිනිසුන් වගට පත් කරන්න. උන්වහන්සේගේ ශක්‍යතාවය තවදුරටත් මුදුන් පමුණුවා ගන්නට හැකි වේවා, යහපතම වේවා කියලා, චිරජීවනයේම වේවා කියලා සාදු නාදයක් අපි පවත්වමු. සාදු සාදු සාදු. අවසර මෙතැන් පටන් දැයේ පිනට පහළ වුණු ඒ දේශනා ප්‍රාතිහාර්ය පාන්නට හැකි ගමක ඉපිද ලොවක් හඳුනන රටක් හඳුනන ඒ යතිවරයන් වහන්සේට ආරාධනා කරන්න. අප සූදානම් ගෞරවයෙන් ආරාධනා කරන්න අපේ මල්වට්ටිය පිළිගැන්වීම සඳහා හිටපු මධ්‍යම සහ සබරගමු ආණ්ඩුකාරවර ටිකිරි කොබ්බෑකාර මැතිතුමනි ඔබතුමන්ට ඉතාමත්ම ගෞරවයෙන් ආරාධනා කරනවා උන්වහන්සේට මේ උත්තරීතර වූ දම් සභා මණ්ඩපය ආරම්භ කිරීමට මේ මලින් පුද ආරාධනාවන් ඉටු කරන්න. ඉන් අනතුරුව දැහැත් පිළිගැන්වීමේ කටයුත්ත වෙනුවෙන් මේ උත්තරීතර කාරණාවේ මහනුවර කොට්ඨාසයේ පොලිස් අධිකාරී උමේෂ් රන්දික මහත්මයාණනි ඔබතුමන්ටයි ආරාධනා කරන්නේ දැහැත් පූජා කරමින් මේ මොහොතේ මේ කටයුත්ත ආරම්භ කරන්නට අප සූදානම්. දැහැත් පිළිගැන්වීමේ කටයුතු කරන්න මහනුවර කොට්ඨාසයේ පොලිස් අධිකාරී උමේෂ් රන්දික මහත්මයාණනි අප සාදු නාද පවත්වමු. සාදු සාදු සාදු. අප සාදු නාදයක් පවත්වා උන්වහන්සේට ආරාධනා කරමු. සාදු සාදු සාදු. හොඳයි, සාදුකාරයක් දෙන්න. තුන් වතාවක් නමස්කාරය කියන්න පංචශීලය සමාදන් වීම සඳහා. මොනවද ඉන්නවද? අද බණ ඉවරලා ටෙස්ට් කරලා ඉන්නවද?. බුද්ධං සරණං ගච්ඡාමි। ධම්මං සරණං ගච්ඡාමි। සංඝං සරණං ගච්ඡාමි। ဒ ုတိယම්පි බුද්ධං සරණං ගච්ඡාමි। ဒ ုတိယම්පි ධම්මං සරණං ගච්ඡාමි। ဒ ုတိယම්පි සංඝං සරණං ගච්ඡාමි। තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි। තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි। තතියම්පි සංඝං සරණං ගච්ඡාමි। සරණාගමනං සම්පුන්නං। පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි। අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. තිසරණේන සද්ධින් පංචශීලං ධම්මං සාධුකං සුරක්ඛිතං කତ୍වා අප්පමාදේන සම්පාදේ තබ්බං. හොඳයි, නිශ්ශබ්ද වෙන්න. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්ධස්ස. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං. ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තාති. සබ්බ පාපස්ස අකරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතං බුද්ධාන සාසනං ති. හොඳයි, මූලාසනේ වැඩ ඉන්න නෙල්ලිගල ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථානයේ ඓතිහාසික අම්බුළුගල රාජමහා විහාරය, ඓතිහාසික කූරගල රජමහා විහාරය, මත්තල අංගීරස බෞද්ධ මධ්‍යස්ථානයේ ඇතුළු විහාර ගණේ ගරු විහාරාධිපති, රත්නපුර මහදිසාවේ ප්‍රධාන සංඝ නායක ධුරන්ධර ගෞරවනීය නායක මාහිමිපාණන් වහන්සේ, ඒ වගේම ඉන්දියාවේ රජගහ ආනන්ද බෝධි සමාගමේ ගරු ප්‍රධාන සභාපති තැන්පත් රජගහ මහා විහාරයේ ගරු විහාරාධිපති ගෞරවනීය අපේ පල්ලේගම විජිත නායක මාහිමිපාණන් වහන්සේ ඇතුළු. මේ ස්ථානයේ වැඩමවා වැඩ ඉන්න පින්වත් මහා සංඝරත්නයෙන් අවසරයි. අපේ ගරු ආණ්ඩුකාර තුමනි, පොලිස් අධිකාරිතුමා, මූලස්ථාන පොලිස් පරීක්ෂකතුමා, ඒ වගේම අපේ නායක හාමුදුරුවන්ගේ අම්මයි තාත්තයි ඒ පින්වන්ත දෙපළ ඇතුළු සද්ධර්ම ශ්‍රවණලාභී සත්පුරුෂ පින්වතුනි, පින්වතියනි, මේ සියලු දෙනාම මේ එක්කහු වෙලා බලාගෙන ඉන්නේ සූදානමින් සිටින්නේ බෞද්ධයෝ හැටියට බුදුහාමුදුරුවෝ දේශනා කරපු ධර්ම මාර්ගයේ හැසිරෙන මිනිස්සු හැටියට අපෙන් කරන්න ඕන කරන යුතුකමක් ඉෂ්ට සිද්ධ කරන්න. නායක හාමුදුරුවෝ අරමුණ පැහැදිලි කරනකොට ප්‍රකාශ කරන්නට යෙදුණා. උන්වහන්සේගේ ප්‍රමුඛම අරමුණ තමයි අර හරි අපූර්වට බොහොම ලෙන්ගතුව කිව්වේ, අර නුවර මගේ මිනිස්සුන්ට බණ අස්සන්න. පින්වතුනි, භික්ෂුන් වහන්සේ නමකගේ දෙවුර මත පැවරුණු ප්‍රධානම කාර්යය මිනිස්සුන්ගේ හිත් සුව පිණිස භාග්‍යවතුන් වහන්සේ දේශනා කරපු මේ ධර්මය ප්‍රචාරය කරන එක හොඳට මතක තියාගන්න. බණ කියන අපිට වඩා පින් සිද්ධ වෙනවා මේ පින්කම සංවිධානය කරපු නායක හාමුදුරුවන්ට. උන්වහන්සේලා මේ වෙහෙර විහාර හැදුවා විතරක් නෙමෙයි, මේ ජනතාව දිහා පින්වතුන් දිහා බලලා මේක නායක හාමුදුරුවන්ට අරුමයක් නොවෙන්න පුළුවන්. මේක සතුටු වෙන්න පුළුවන් උන්වහන්සේට. හේතුව අපරාධවලට තෝතැන්නක් වෙච්ච වෙන්න ගියපු මේ කන්දනේ දහස් ගාණක් මිනිස්සු බුදුහාමුදුරුවෝ ප්‍රමුඛ කරගෙන මේ පඩිපෙල් දෙක තුන නැගලා උඩට එනකොටම අත් දෙක එකට පුට්ටු වෙලා නළලට එනවද? ඒක ඉබේ වෙනවද නැත්නම් හිතලා වෙනවද? ඒක අපි දන්නේ නෑ. ඒක නිරායාසයෙන් සිද්ධ වෙනවා. මෙතන පඩිපෙළ නැගලා ධාතු මන්දිරයට උළුවස්සෙන් ඇතුල් වෙනකොට සමන් පිච්ච මල් සුවඳ එනකොට කවුද මතක් වෙන්නේ? බුදුහාමුදුරුවෝ, භාග්‍යවතුන් වහන්සේ. හිත නිමෙනවා. ලොකු කුඩා සෑම සියලු දෙනෙකුටම මිනිස්සු පන්සල් එන්නේ සැනසෙන්න. ඒ සැනසීම ලබා ගන්න පුළුවන් තැන. මේ සේරටම වඩා අද සතුටු වෙනවා නායක හාමුදුරුවන්ගේ අම්මයි තාත්තයි. ඒ සැනසීම ලැබෙන්න ලෝකයකට ඒ සැනසීම දායාද කරන්න පුණ්‍ය භූමියක් උන්වහන්සේ හැදුවා, නිර්මාණය කරා. මිනිස්සුන්ගේ හිත්වලට ඇති වෙන්න ඕනේ. අර පල්ලැහැ මළුවෙන් වාහනේ දාලා සෙරෙප්පු ටික ගලවලා උඩට එනකොට පළවෙනි වැලි කැටේ පෑගෙනකොට මොකක්ද මතක් වෙන්න ඕන? වෙනතුනේ නත්ති මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං. අපිට අපේ බුදුහාමුදුරුවන්ගෙන් තොර සරණක් නෑ. විශ්වාස කරන්න. නත්ති මේ සරණං අඤ්ඤං. ඔයත් මේවා අහලා ඇති. ලක්ෂ වතාවකට වැඩියෙන් අහලා ඇති. නත්ති මේ සරණං අඤ්ඤං ධම්මෝ මේ සරණං වරං. පින්වතුනි, ධර්මයෙන් තොර සරණක් අපිට නෑ. නත්ති මේ සරණං අඤ්ඤං සංඝෝ මේ සරණං වරං. සංඝ රත්නයෙන් තොර සරණක් නෑ. මේ ත්‍රිවිධ රත්නය සිහිපත් වෙන එකම තැන මොකක්ද? පන්සල. දළදා හාමුදුරුවෝ වඳින්න යනකොට හේවිසි ශබ්ද පූජාව ඇහෙනකොට ඇතිවෙන හැඟීම මිනිස්සුන්ට නිකම්ම හැඟීම ඇති වෙනවා. මොකක්ද? මේ අර බුදුහාමුදුරුවෝ ගාවට ආවා වගේ හැඟීමක්. පන්සලට එනකොට මේ මෙච්චරයි අපිට නිමෙන්න තියෙන්නේ. කියමු බලන්න. ඇයි මෙච්චර දහස් ගාණක් මිනිස්සු බණ අහන්න එන්නේ? කොහොමත් දැන් මේ දෙසැම්බර් මේ දවස් ටික ගත්තත්.. නායක හාමුදුරුවනේ මං ලක්ෂ 7කට වැඩියෙන් බණ කියලා දෙනවා. ඇයි මෙච්චර මිනිස්සුන්ට නිමෙන්න ඕනේ? මිනිස්සු පිච්චි පිච්චි ඉන්නේ. මිනිස්සුන්ට සැනසීමක් තියෙන්න ඕනේ. මේ සැනසීම තියෙන්නේ ධර්මයෙන් විතරයි කියන එක වයස් භේදයක් නැතුව ඔප්පු වුණා. මේ පුණ්‍ය භූමියේ තරුණයෝ කී දහහක් ඉන්නවද? මේ තරුණ මහත්තුරු සේරම ආවේ ඇයි? මතක තියාගන්න, පුංචි දරුවගේ ඉඳන් වයසක අම්මා තාත්තා දක්වාම හැම කෙනෙකුටම ධර්මයේ පහස අවශ්‍යයි. වෙන මොකටද ආවේ? හැම කෙනෙකුටම බුදුහාමුදුරුවන්ගේ කරුණාව අවශ්‍යයි. වෙන මොකටද ආවේ? අපි නොකිව්වට ඕක තමයි යථාර්ථය. වෙන කිසිම අරමුණක් නෑ. ඒ නිසා මතක තියාගන්න, මනුස්සයෙක් විදිහට මේ සංසාරේ උත්පත්තිය ලැබපු මේ ආත්මය තුල කොච්චරවත් පින් කරලා ඇති නායක හාමුදුරුවෝ සිහිපත් කරපු විදිහට ජීවමාන බුදුහාමුදුරුවෝ වැඩ ඉන්නවා. අනික් පැත්තෙන් බුදුහාමුදුරුවන්ගේ ශ්‍රී පතුලේ පහස ලැබපු සමනල කන්ද කවදාවත් හිතුවද මේ දෙකටම මැදි වෙච්ච මේ පින් බිම තුල මෙහෙම බණ අහන්න හම්බෙයි කියලා? ඒ නිසා සියලු දෙනාම ප්‍රාර්ථනා කරන්න ඕනේ. මේ තමයි සංසාරේ හැරවුම. අද නෙල්ලිගල බණ අහන දවස. මේ තමයි සසර ගමනේ සුවිශේෂී දවස. නෙල්ලිගල බණ අහන දවස. සබ්බ පාපස්සා කුසලස්ස උපසම්පදා. ඔච්චරයි. මනුෂ්‍ය ආත්ම භාවයක් ලබන්නේ කල්ප ගානක් සංසාරේ දුක් විඳලා. පින්නතුනේ මිනිස් වෙලා උපදින්නෙම බුදු වෙන්නත් කවුරු වෙලාද උපදින්න ඕන? මිනිස් වෙලා උපදින්න ඕන. මනුෂ්‍යයෙක් වෙලා උපදින්න ඕන. මේ මිනිස් වෙලා අපි ඉපදුනේ දුක් විඳින මේ ඝෝරතර සංසාරේ මේ යන ගමනේ චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න නේ. ඉදම් මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුජ්ජතු. මේ තමයි ප්‍රාර්ථනාව වෙන්න ඕන. පාරමිතා පුරන්න පුළුවන් පහසුම ලේසිම ආත්මය මොකක්ද? මනුෂ්‍යාත්මය. ඒ නිසා මේ ලැබපු මනුෂ්‍යාත්මයෙන් අද ප්‍රාර්ථනා කරමු, අද ඉඳන් පාරමිතා පුරන්න ධෛර්යය ලැබේවා, රහත් වෙලා නිවන් දකින්න. මේ පින් අද නෙල්ලිගල පුදබිමේ අහන දේශනාව සසරට හේතු වේවා. සාධුකාරයක් දීලා ප්‍රාර්ථනා කරන්න. පින්නතුනේ නිවන් දකින්න ප්‍රාර්ථනා කරන්න ඕනේ. විමුක්තිය ලබා ගන්නට අධිෂ්ඨාන කරන්න ඕනේ. මේ අම්මලාට තාත්තලාට කවදාවත් මේ ආත්ම භාවය තුල හිතිලා තියෙනවද? නේ මම දැන් නිවන් දකින්න පටන් ගන්න ඕන කියලා. කවදාවත් හිතිලා තියෙනවද මම මේ පාරමිතා පුරන්න පටන් ගන්න ඕන කියලා? පින්නතුනේ අකුසල් නොකර ඉන්න පුළුවන් එකම ආත්මය මොකක්ද? මනුෂ්‍යාත්ම භාවය. ඕක දැන් හම් වෙලා තියෙනවනේ. ඇයි එහෙනම් නොකර ඉන්න බැරි? කුසල් විතරක් සිද්ධ කරන්න පුළුවන් ආත්මය මොකක්ද? කුසල් විතරක් කරන්න. ආයෙ මේ අවස්ථාව එන්නේ නැහැ. මෙතන කිසි කෙනෙක් ඉන්නවද අවුරුදු 700-800ක් ජීවත් වෙන්න ආපු? මම අවුරුදු 60 70ක් නේ ඉන්නේ නේ. බණ කියනකොට මං මැරෙන්න පුළුවන්, අහනකොට ඔය ඇත්තෝ මැරෙන්න පුළුවන්. මේ එහෙම ජීවිතනේ. නේ මේ ඇටකටු ගොඩක් තියෙනවා. ඕකේ මස් ටිකක් තියෙනවනේ, ඒක වැක්කිරෙනවට හම වැටිලා තියෙනවා. මේ කරජකයක්, මේ මාංශකයක් නඩත්තු කරන්නේ. 90ක් රෝග, 90ක් ව්‍යාධි. මේ පණු කුල 80කට ගුහාවක් ශරීරයක් වෙච්ච මේ මස් ගොඩක් නඩත්තු කරන්න නෙමෙයිද හැම එකක්ම කරන්නේ. වෙන මොකේටද? ඒ නිසා මේ සියලු දෙනාම හොඳට මතක තියාගන්න. සංසාරේ පුදුම විදිහට පින් කරලා ඇති මේ වගේ අවස්ථාවක් ලබා ගන්න. ඒ නිසා කවදාවත් අද ඉඳන් එකදු අකුසලයක්වත් සිදු කරගන්න එපා. මේ සංසාරෙම සැපවත් වෙන්න අද ඉඳන් පින්නතුනේ නිවන් දකින්න යන ගමනේ පින් කුසල් විතරක් එකහු කරගන්න.. සිතයි කයයි වචනයයි සංවර කරගෙන. ඔය මේකේ මහ දෙයක් නෑනේ පින්වතුනි. පොඩි වැඩ ටිකක් තියෙන්නේ. කය කොහොම හරි සංවර කරගන්න. ඔට්ටු වෙන්න එපා එකපාරම හිත එක්ලස් කරගන්න. වචනය කොහොම හරි සංවර කරගන්න. ඔය බොහෝ පිරිස් ඉන්නවනේ නේ. වචනයයි කයයි සංවර කරගන්න නැතුව මොකද කරන්නේ? අර හදනව නේද අර නිකන් බුදු වෙන්න වගේ. ඔය එක එක පාඨ භාවනා පාඨ මම මේ ගරහනවා එහෙම නෙමෙයි මෙව්වට. පාඨමාලා මට්ටමින් රහත් වෙන්න හදන්නේ. මතකද අර කොල්ලුපිටිය බුදු වෙන්න කියලා ගේ වික්කා කෝටි 5කට. බුදු බව ගන්න කෝටි 5කට වික්කනේ. මෙහෙ ඔය මෙහෙ පැතිවලත් තිබ්බනේ විවිධ රහත් කරන. එක අම්මා කෙනෙක් නායක හාමුදුරුවනේ. මම මේ ඔය ඇත්තන් ඔය මිත්‍යාවෙන් මිදෙන්න කියනවා මිසක්කන් කිසි කෙනෙකුට ගරහන්න චේතනාවෙන් කියනව නෙමෙයි. සෝවාන් පාඨමාලාව එහෙම තිබ්බ නාඩගම් මේකේ. ඉවර වුණාට පස්සේ අර උගන්නපු කෙනාට අමතක් වෙලා මුන්දා සෝවාන් වෙලා ඉවරයි කියලා. ආයෙත් පටන් ගත්තා සෝවාන් එක. මුන්දා කියලා නෑ දැන් මට සකෘදාගාමි වෙන්න ඕනේ මං ඒක කරලා තියෙන්නේ කියලා. ඊට පස්සේ අර ඩේලි එන එක මාක් කරපු ඩයිරි එක ගෙනල්ලා පෙන්වලා දැන් හරි එහෙනම් සකෘදාගාමි පටන් ගමු කිව්වලු. එහෙම තිබ්බේ මේකේ. එහෙම තියෙනවා ඕන තරම්. අර මං ඒකයි කියන්නේ. ඔය කයයි වචනයයි සංවර කරගමු. බුදුවරුනේ උගන්වන්නේ නේ. වාචාය සංවරෝ සාදු. වචනේ සංවරකම තියෙන්න ඕනේ. එහෙම බැරි වුණොත් අර දන්නවනේ නේද අර කිරිහාමි සිල් ගන්න ගියේ. අන්තිම අර අමුඩේ විතරනේ ගහගෙන ගියේ. සේරම දාලානේ ගියේ. අවසානයේ මොකද වුනේ? අමුඩේ කන්ඩ මීයෙක් ආවා. මීයා එලවන්න බැලලියෙක් ගෙනාවා. ඊට පස්සේ බැලලිට කිරි දෙන්න වැස්සියෙක් ගෙනාවා. වැස්සි බලා ගන්න කොල්ලෙක් ගෙනාවා. කොල්ලා බිරිඳක් ගෙනාවා. දෙන්න ළමයි හැදුවා. අන්තිමේට ආපහු අමුඩේ ගලවලා ගෙදර ගියා. ඇයි? කය වචනය සංවර කරගන්න බැරි වුණාම කවදාවත් ජීවිතේ අප්පිරියා වෙලා භාවනා කරන්න යන්න එපා. සම්පූර්ණ අනාථ වෙනවා. ජීවිතේ කලකිරුණාම භාවනා කරන්න පුළුවන්ද? දැන් සමහරු කියනවා නේද ඔය කේන්ති ගියපුවම මෛත්‍රී වඩන්න කියලා. මෙතන ඉන්න කාටද පුළුවන් කේන්ති ගියපුවම මෛත්‍රී වඩන්න? අය කුණුහරුප කියන මිසක් වෙන මොනවද මතක් වෙන්නේ? ඉස්ම යන්න යකුණ ගපුවාම කාටවත් සියලු සත්වයෝ සුවපත් වේවා කියලා මතක් වෙනවද? පින්වතුනි මේ නිවන් මඟ අහුරන නේ අර පංච නීවරණ ධර්මවල උගන්වන්නේ කාමච්ඡන්ද ඊළඟට ව්‍යාපාද. ව්‍යාපාදය නඩත්තු කරන්නේ මොකෙන්ද? ද්වේෂයෙන්. බුදුහාමුදුරුවෝ දේශනා කරපු ප්‍රධාන අකුසල මුල් අතර එකක් මොකක්ද? ද්වේෂය. පුරුදු වෙන්න. ඔය කය වචනය ඉස්සරළම පරිස්සම් කරගන්න. එහෙම නැත්තම් අපිට එන තරහේ හැටියට වෙන්නෙම අකුසල් කය වචනය අසංවරකම හින්දා. ඔය පොඩි උදාහරණයක් ඕනනම් දැම්ම කියන්න. ඔය බලන්න පුළුවන් ඕන. දැන් අය අහන්න 10 දෙනෙක් විතර ඇවිල්ලා ඉස්සරහින් හිට ගන්න ඕනේ. කොටන්න ලෑස්ති වෙනවනේ පිටිපස්සේ ඉඳන්. නෑ කියලාද කියන්නේ? මොකක්ද මේ වෙන්නේ? සංවර කරගන්නම බැරි මොකක්ද? කයයි වචනයයි. කාගෙන ඉඳි හිතට එන ඒවා. අවසානයේ සංවර කරගන්න බැරි වුණාම මොකද වෙන්නේ? ඔය පුරුදු වෙන්න ජීවිතේ මනුෂ්‍ය ආත්ම භාවයක් ලැබපුවාම කය වචනය වස් සංවර කරගන්න. කයයි වචනයයි සංවර කරගන්න. අපහසු නම් කොට හොඳ විසඳුමක් තියෙනවා. කය වචනය සීල සම්පන්න කරගන්න කායේන වාචාය සංවර කය වචනය සංවර කරගන්න එකමනේ සීලය. මං කියන්නේ මේ කරන එක අපහසු නෑ. දැන් ඔය මේ අම්මලාට තාත්තලාට දවසට කුණුහරුප කීයක් විතර කියවෙනවද? කී ගමනක් දවසට තෝතෝ කියලා කියනවද? පුරුදු වෙන්න. මෙහෙම හික්මීමක් ඇති කරගන්න බැරි නම් එකම එක යෝජනාවක් කරන්නම්, හෙට ඉඳන් පටන් ගන්න. බුද්ධ වත කරන්න. 7යි හෙට ඉර පායනවා. එලෙසමයි පින්වතුනි, කවදාවත් ජීවිතේ වරදින්නේ නෑ.. බුද්ධවත කරන මිනිස්සුන්ට මෙව මේ තරුණ මහත්තුරු හොඳට අහගන්න ඕන හොඳේ. ඔය කොල්ලොන්ගේ සාක්කු වල දැන් බැලුවත් ඇති දුම්කොළ පළුවක් හරි. නෑ තියෙනවනේ. හකු පුරවාගෙන නැත්තේ අර දුම්කොළ කුඩු වලින්. ඔය නුවර කොහොමද දන්නේ නෑ, බොහෝ පැතිවල තරුණයෝ එහෙමනේ. මේ පොඩි උන් පෙති බොනවා. එතකොට මේ තරුණ මහත්තුරු අපේ තාත්තලා අපේ අම්මලා මම මේ කියන ටික හෙට ඉඳන් කරන්න. ණය ගහන්න මං අර කූරගල ධර්ම දේශනාව කරලා යනකොට පාන්දර 1ට විතර තරුණයෙක් කොල් එකක් ගන්නවා. අරගෙන කියනවා පහන තියෙන තැන බුදු පිළිමේ. ඔහොමම හිතා ගන්නකෝ. මම කියනවට ගිහිල්ලා බුදු පිළිමේට ඔහොම ඇඟිල්ලෙන් අදින්නකෝ. මොකද වෙන්නේ? දඩ දූවිලි තට්ටුවක් ඇඟිල්ලට එනවා. නෑ නිකන් මම කියනවට අද ගිහින් ඕක කරන්නකෝ. පහන තියෙන තැන ඔහොම ගිහිල්ලා අත ගන්නකෝ. ජරා ගොඩනේ. මේ මහ දේවල් නෙමෙයි හොඳ මම රුපියල් 50ක්වත් වියදම් මං කියන්නේ නෑ නෙල්ලිගල පින් කැටේට රුපියල් 5ක්වත් දාන්න කියලා. නායකහරුන්ට පින් සිද්ධ වෙන්න උන්වහන්සේ මොකද්ද කිව්වේ? අර නුවර මගේ මිනිස්සුන්ට බණක් අස්සන්න ඕනේ. මේ හරි පොඩි දේවල්. කූරගල ගිහින් එනකොට තරුණයා කියනවා අහලා ඇවිල්ලා ගෙදර ඉන්න බැරි වුණාලු. නැගිට්ටලු. ගත්තලු බුදු පිළිම ඇල්ලුවලු ටැප් එකට. ඒ අර කොල්ලට ආපු හැඟීමනේ. අර මගේ බුදුහාමුදුරු කොල්ලා ගිහිල්ලා බුදු පිළිමේ අත ගාලා බලලා දූවිලි නින්ද ගියේ නෑලු. සුදු කෙරුවලු සම්පූර්ණයෙන්ම තථාගතයන් වහන්සේට පහන තියෙන ආසනය. කියනවා එලන්න මොකවත් නෑ පතර පිටුවක් එළුවලු අලුතෙන්ම. මේක නෙමේද වෙන්න ඕනේ. වැට උඩට ගණ්ඩයි අමාරු. එල්ලි වෙනකන් ඇහැරලා හිටියලු. මොකේටද? පැන් වීදුරුව පූජා කරගන්න. එල්ලි වෙනකන් ඇහැරලා හිටියලු. ඒකයි මං ඔය කියන්නේ. තරුණ මහත්තුරු තරුණයෝ බණ අහන්න ගත්තාම ඒක ටිකක් අර ඕවර්ඩෝස් වගේ. මේක තරුණයන්ට තරම් දැනෙන පිරිසක්. ග්‍රහණය කරගන්න පිරිසක්. ඔය වෙන කොහෙද? අද ගෙදර යන්න. පින්වතුනි මේ අපේ බුදුහාමුදුරුවෝ මේ ලෝකේ එකම වෙලාවට එකම විදිහට රත්තරන් පාත්‍රවල රත්තරන් නෙළුම් මල් උඩ ඒ නායකහරුවා අද කියනවා හාල් කිලෝ 100 ගාණක් දවසට උන්වහන්සේගේ ආයතනවල හදනවා මොකේටද? බුදුහාමුදුරුවන්ට. මම මේක කියන්නම් නායක අහන්නේ මේ විශ්වවිද්‍යාලේ ඉගෙන ගන්න කාලේ ඒ කාලේ දඩබ්බර අවදියනේ අපි. ඔය අපි හරියට බලනවා නෙල්ලිගල නායක හාමුදුරුවෝ බුද්ධ වත කරන විදිය. ඒ අර බලන්නකො මං එදා හිතපු එක මට අද මෙතන කියාගන්න කවදාවත් මං හිතුවේ නෑනේ..